ආයිබෝවන් හැමෝටම ඔන්න අද අපි ඔයගොල්ලන්ට ගෙනාවා ග්‍රේඩ් රූල් කතාවේ පස්වෙනි කොටස. හැමෝම channel එක subscribe කරලා set වෙන්න. කලින් කොටසේ කට්ටියට මතකනේ මූචෙන් ගූටියන් එක්ක තිබ්බ අභියෝග තරංගෙන් දින්න කියලා. ඒ වගේම ෂෙන්කන්ෂනුයි ලීසි ඇන්ටෝනෝයි මෝලොන්සු අල්ලගන්න යන කතාව වුණා. ඊට පස්සේ ජීයු මූචෙන්ට කිව්වා එයා ආයි ගිගුරුම් පීඩාවට මුහුණ දෙනවා කියලා. අද එතන ඉඳන් බලමු. අද කතාව පටන් ගද්දිම පෙන්නනවා මූචෙන් ජීයු බර්ඩ් එක ගහක් ළඟ ඉන්න විදිහ. මෙතනදී ජීයු බර්ඩ් කියනවා ඔය ආත්ම වටිනාකම් මිලියන 7ක් ගෙවලා ගත්ත උතුරු සාගරේ ඩ්‍රැගන් ෆිෂ්ගේ රුධිර සාරය මිලදී ගත්ත දවස්වල ඉඳන් මම කල්ටිවේෂන් කරන්න පටන් ගත්තා. මූචෙන් කියනවා පුදුමයක් නෙමෙයි එහෙනම්. ඔයා මේ දවස්වල සද්දන කරපු එක. ජීයු කියනවා ඔයා අර අහංකාර කොල්ලත් එක්ක සටන් කරේ නැත්තම් මම තාමත් ඇහැරෙන්නේ නැහැ. ඔයාට ඇත්තට මේ සටන දිනන්න අමාරු වුණා නේද කියලා මූචෙන්ගෙන් අහනවා. මූචෙන් කියනවා ඔව් ඒක ඇත්තටම ටිකක් අමාරු වුණා. මේ වෙලාවේ ජීයු කියනවා ඇත්තට මේක තරංගයක් විතරයි. ඒක හින්දා මට ඒකට මැදිහත් වෙන්න ඕන උනේ නෑ. ඒ වගේම ඔයාට අර මහලු තට්ට මිනිහා උගන්නපු තණ්ඩ බොඩි එක හින්දා ඒක ප්‍රශ්නයක් උනේ නෑ කියලා කියනවා. මූචෙන් කියනවා ඒ අద్භූත වැඩි හිටියා ඇත්තටම කවුද දන්නේ නෑ කියලා කියනවා. ජීයු කියනවා මටවත් ඒ තට්ට මිනිහාගේ බලය කොච්චරද කියලා අඳුරගන්න බෑ. ඒ මිනිහා බැලු බැලමට ගොඩක් ශක්තිමත් වගේ පේනවා. මේකම ජීයුට මතක් වෙනවා ඒ තට්ට වැඩි මහල්ලා එයාට හම්බුන විදිහ. එපිසෝඩ් එකේදී කට්ටියට මතක ඇතිනේ මූචෙන්ට තණ්ඩ බොඩි එක පුරුදු වෙනකොට මූචෙන්ට වයසක කෙනෙක් උදව් කරා කියලා. ඒ තමයි මෙයා. මේ වෙලාවේ මේ වැඩිහිටියා ජීයුට කියනවා මූචෙන්ට එයාගේ හැකියාව මත තමයි තණ්ඩ බොඩි එක පුරුදු වෙන්න පුළුවන්ද බැරිද කියලා තීරණය වෙන්නේ. ඔයා ගැන කිව්වොත් මම මීට කලින් ඔයාගේ වංශයේ පරණ ශක්තිවන්තයෝ කීප දෙනෙක්ව අඳුරනවා. මට ගනුදෙනුවක් තියෙන ඔයගොල්ලෝ එක්ක කරන්න. ඒ වගේම මට මුලින්ම ඔයාට තෑග්ගක් දෙන්න තියෙනවා කියලා බලවත් වෙන ශක්තිමත් ජීයු බර්ඩ් කෙනෙක්ගේ පිහාටුවක් ජීයුට දෙනවා. ඒකම ආයෙත් කතාව වර්තමානට එනවා. මේ වෙලාවේ මූචෙන් කියනවා ඒ වැඩි හිටියට පින් සිද්ධ වෙන්න තමයි මං තණ්ඩ බොඩි එක පුරුදු වුණේ කියලා. මේක මූචෙන් ජීයුගෙන් අහනවා ඔයාට මුහුණ දෙන්න තියෙන ගිගුරුම් පීඩාවට මගෙන් මොකක් හරි උදව්වක් ඕනේද කියලා. ජීයු කියනවා මට ඔයාගෙන් උදව් එපා. ඔයා පැත්තකට වෙලා මොකද්ද වෙන්නේ කියලා බලාගෙන ඉන්න කියලා කියනවා. මේ වෙලාවේ ජීයු ඒගොල්ලෝ මිලදී ගත්ත ඩ්‍රැගන් ෆිෂ් රුධිර සාරය අතට ගන්නවා. මේකම ජීයු කියනවා මම පළවෙනි පාර ගිගුරුම් පීඩාවට මුහුණ දෙද්දී මම අන්තපරාද වුණා. දෙවෙනි පාරත් මම මගේ ජීවිතේ පරදුවට තිබ්බත් මට ඒකට සාර්ථකව මුහුණ දෙන්න බැරි වුණා. ඒත් මම මේ පාර නම් මේකට සාර්ථකව මුහුණ දෙනවා කියලා එයාගේ අතේ තිබ්බ රුධිර සාරය අහසට මුදා හරිනවා. මේකම ජීයු අහසට පියාඹලා ඇවිත් එයාගේ මුර්ග ස්වරූපයට හැරිලා අඳුරු දෙවියන්ගේ ගිගුරුම් පීඩාවට මුහුණ දෙන්න යනවා. මේ වෙලාවේ දරුණු අකුණු ශක්තියක් අහස ගැබ්බලා තියෙනවා කියලා දැක්ක මූචෙන් කියනවා මේ පාර ගිගුරුම් පීඩාවේ අකුණු ශක්තිය ගිය පාරට වඩා භයානකයි කියලා. මේකම අහසට යන ජීයුට අකුණු වලින් හැදුණු විශාල මකරෙක් පහර දෙන්න ගන්නවා. මේ වෙලාවේ මේ මකර උගේ කටින් ජීයුට අකුණු ප්‍රහාර එල්ල කරනවා වගේම මේ වයින් බේරෙන්න ජීයු පස්සේ මේ මකර එලවනවා. මේකම ජීයු එයාගේ බලවත් ගින්නෙන් මේ මකරට පහර දෙන්න ගන්නවා. මේ ගිනි දැල් ගිහින් හතර වටේටම වදින්න ගන්නවා. ඒකම මූචෙනුත් ජීයු ගැන මේකෙන් බය වෙනවා. මේකෙන් මේ මකරට නම් ලොකු හානියක් වෙන්නේ නැහැ. මේ වෙලාවේ මේ මකර ජීයුවේ ඉවරයක් කරන්න එයාගේ පස්සෙන් එලවන්න ගන්නවා. ඒකම මේ මකරගේ පැත්තට ලොකු මුර්ග ගිනි ප්‍රහාරයක් ජීයු එල්ල කරනවා. මේ පාර ජීයු එල්ල කරන මේ ගිනි ප්‍රහාරයෙන් මේ මකරට ටිකක් දරුණු විදියට හානි වෙනවා. මේ වෙලාවේ තරහා ගිය මේ ලොකු මකරා අහසට ලොකු ගර්ජනාවක් කරලා ගිගුරුම් අහසෙන් ජීයුගේ පැත්තට ලොකු දන්වැල් වගේක් එවන්න ගන්නවා. මේකම ජීයු මේ දන්වැල් වලින් බේරෙන්න පියාඹන්න ගන්නවා. මේ දන්වැල් වලින් දරුණු අකුණු ප්‍රහාර පිට වෙන්න ගන්නවා. මේවෙන් බේරි බේරි පියාඹන ජීයුට ලොකු අකුණු ශක්ති ප්‍රහාරයක් වදිනවා. මේකම ජීයු ලොකු වේදනාවකින් කෑ ගහන්න පටන් ගන්නවා. මේ වෙලාවේ මේක දැකපු මූචෙන් කලබල වෙලා ජීයුගේ පැත්තට පියාඹන්න පටන් ගන්නවා. මේකම කලබල වෙලා ජීයු ළඟට යන මූචෙන්ගේ පැත්තට ලොකු අකුණු දන්වැල් වල තියෙන අකුණු වලින් ප්‍රහාර එල්ල වෙන්න ගන්නවා. මේකම මූචෙන් මේව මග ඇර ඉස්සරහට එද්දි ලොකු දන්වැලක් එයාගේ පැත්තට එනවා කියලා දැක්ක මූචෙන් එයාගේ අතින් මේ අකුණු දන්වැලට ලොකු පාරක් ගහනවා. මේකම අකුණු මකරා උගේ වලිගෙන් මූචෙන්ට පාරක් ගහනවා. මේකෙන් මූචෙන් වේගෙන් පොළවට කඩාගෙන වැටෙනවා. මේ වෙලාවේ මූචෙන්ට වැදුණු මේ ප්‍රහාරයෙන් නම් මූචෙන්ට දරුණු විදියට තුවාල වෙනවා වගේම මූචෙන්ගේ ඇඟට අකුණු වල අඳුරු ශක්තිය ඇතුල් වෙනවා. මේ වෙලාවේ අකුණු ප්‍රහාර වලට වැඩි වැඩි ඉන්න ජීයු මුලින් අර තට්ට වැඩි හිටියා දුන්න පිහාටු එළියට අරන් ඒකේ තියෙන බලය ජීයු අවශෝෂණය කරගෙන බලවත් වෙනවා. මේකම ජීයුගේ වටේ තියෙන දන්වැල් කුඩු කරගෙන වේගෙන් පියාඹගෙන ගිහින් ගිගුරුම් අවකාශයට ඇතුල් වෙනවා. ඒකම තට්ට වැඩි හිටියා දුන්න පිහාටුව මූචෙන්ගේ අතර පාවෙලා එනවා. මේකම ජීයු මෙතන තිබුණ වෙනම ගිගුරුම් මානයකට ඇතුල් වෙනවා. මේ වෙලාවේ ජීයුට කටහඬක් ඇහෙන්න ගන්නවා. මේ කටහඬෙන් කියනවා ජීයු ඔයා දන්නවද? ඔයාට මේ ගිගුරුම් පීඩාවට සාර්ථකව මුහුණ දෙන්න බැරි ඇයි කියලා. මොකද ඔයා මිනිහෙක් එක්ක රුධිර සම්බන්ධයක් ඇති කරගෙන තියෙන නිසා. මේ රුධිර සම්බන්ධතාව ඔයාට මේ ගිගුරුම් පීඩාවට මුහුණ දෙන්න බාධාවක්. මේ වෙලාවේ මේ වචන ටික කියාගෙන මෙතනට ජීයු වගේ තව ගෑනු කෙනෙක් එනවා.
මේකම මේ කෙනා ජීයුට කියනවා අපිරිසිදු ලේ පරම්පරාවක් තියෙන කෙනෙක් එක්ක තියෙන රුධිර සම්බන්ධතාව නිසා ඔයාට ගිගුරුම් පීඩාවේදී විනාශ වෙන්න වෙනවා. මේක අහන් ඉඳපු ජීයු මෙයාට අතින් පාරක් ගහනවා. ඒක මේ කෙනා මෙතනින් අතුරුදහන් වෙලා වෙන තැනකින් මතුවෙලා කියනවා මිනිස්සු හැමතිස්සෙම කපටි, ආත්මార్థකාමී, ඒ වගේම කෑදර සත්තු කොට්ටාසයක්. ඔයා ඕන තරම් ඒක දැකලා තියෙනව නේද කියලා අහනවා. මේක මේ කෙනාට ජීයු කියනවා මම දන්නවා මූචෙන් එහෙම කෙනෙක් නෙමෙයි කියලා ඒ කෙනාට අතින් ගහනවා. ඒ වුණාට මේ කෙනාට මේ ගහන පාරවල් එකක්වත් වදින්නේ නැහැ. මොකද කියනවනම් මේ ජීවුට පේන්නේ යාගේ මනසේ වෙන දෙයක් නිසා. මේක වෙන්නේ ගිගුරුම් පීඩාව නිසා. මේ වෙලාවේ ජීයු වගේ ඉන්න අනිත් කෙනා කියනවා මෝඩ වෙන්න එපා. ඌත් පහත් වැඩ කරන මිනිහෙක් විතරයි. ඒ මිනිහා ඔයාට ඔයාගේ වැඩ කරගන්න මුලින් ප්‍රයෝජන වුණා. ඒත් දැන් නම් ඔයාට උගෙන් කිසිම වැඩක් නැහැ කියලා කියනවා. මේ වෙලාවේ ජීයු කියනවා මම කරන්නේ මට ඕන දේ. තමුන්ට මගේ ඒවෙන් වැඩක් නැහැ කියලා මේ ඉලූෂන් එකට පාරක් ගහනවා. ඒක මේ ඉලූෂන් එක මෙතනින් නැති වෙලා ගිහින් වෙන තැනකින් මතුවෙලා කියනවා මේ රුධිර සම්බන්ධතාව ඔයාට බරක් විතරයි. ඒකින්ද එයා එක්ක තියෙන ලේ සම්බන්ධතාව කඩලා දාන්න. එහෙම නැත්නම් ඔයාට කවදාවත් මේ ගිගුරුම් පීඩාවෙන් ජය ගන්න බැරි වෙයි කියලා කියනවා. මේ වෙලාවේ ජීයෝ කියනවා ඒත් ඒ මගේ යාළුවා කියලා. මේකම ඉලූෂන් එක ජීයෝගේ ඇඟේ තිබ්බ මූචෙන් එක්ක සම්බන්ධ රුධිර රේඛාව එළියට අරන් කියනවා යාළුවා. එයා ආරක්ෂා කරන්නේ යාගේ කට්ටිය විතරයි. එයා තමුන්ව පාවිච්චි කරනව විතරයි. දැන් උනත් බලන්න එයා ඔයාව අල්ලු වෙලා දූවිලි වෙනකන් ඌ බලාගෙන ඉන්නව විතරයි. ඔයාට මේ රුධිර සම්බන්ධතාවය නොතිබ්බනම් ඔයාට මේ වෙනකොටත් මේ ගිගුරුම් පීඩාව සාර්ථක කරගන්න තිබුණා. ඔයාට ආයෙ පරදින්න ඕනේ නැත්නම් ඔයා මේ සම්බන්ධතාව කඩලා දාන්න කියලා කියනවා. මේ වෙලාවේ මූචෙන්ට තේරෙනවා එයාගේ ජීයුගේ අතර තිබ්බ රුධිර සම්බන්ධතාවයේ බලය අඩු වෙනවා කියලා. මේකම බය වුණ මූචෙන් අමාරුවෙන් නැගිටලා තණ්ඩ බොඩි එක පාවිච්චි කරලා ජීයුව හොයාගෙන යනවා. මේ වෙලාවේ මේ යන අතරතුරේදී මූචෙන්ට අකුණු ප්‍රහාර වගේකුත් වදිනවා. අනෙක් පැත්තෙන් පෙන්නනවා ජීයුට එයාගේ ඉලූෂන් එක රුධිර සම්බන්ධතාව කඩන්න කියලා වද දෙන විදිය. ඉලූෂන් එක කියනවා ඔයාගේ තාත්තා මේක දැනගත්තොත් ඔයා හිතනවද මූචෙන්ව අත්හරියි කියලා. එයා මෙතනට එන්නේ නැහැ තමුන්ව බේරගන්න. තමුන් මේ සම්බන්ධය කඩන්නේ නැත්තම් මම මේ සම්බන්ධය කඩන්නම් කියලා රුධිර සම්බන්ධය කඩන්න යද්දි මූචෙන් ඇවිල්ලා මෙයාගේ අතින් අල්ලනවා. මූචෙන් කියනවා කවුද කිව්වේ මම මෙතනට එන්නේ නැහැ කියලා. මේකම ජීයු එයාගේ හරි සිහියට ඇවිල්ලා මූචෙන් කියලා කතා කරනවා. ඒකම ජීයුගේ මනස අවුල් වෙලා එයාගේ ඇඟෙන් ආයෙත් ඉලූෂන් එක මතුවලා කියනවා ඌ මිනිහෙක් විතරයි. ඒ හින්දා ඌ කියන එක අහන්න එපා කියලා කියනවා. මූචෙන් කියනවා ජීයු අපි දෙන්න රුධිර සම්බන්ධතාව ඇති කරගත්ත දවසේ ඉඳන් අපි දෙන්න එකට බැඳිලා ඉන්නවා. මම දන්නවා ජීයු ඔයාට තියෙන බය නොසන්සුන්කම ගැන. ඔයාට මාව තාමත් විශ්වාස නැත්තම් මම ඔයාට මේකට උදව් කරන්නම් කියලා මූචෙන් එතන අවකාශයට අතින් ගහනවා. ඒක මෙතන කුඩු වෙනව පෙන්නනවා. ඊට පස්සේ ජීයුත් හරි 100ට ඇවිත් එතන අවකාශයට පයින් ගහලා කඩලා දානවා. ඊට පස්සේ පෙන්නනවා දෙන්න ගිගුරුම් පීඩාවට සාර්ථකව මුහුණ දීලා ගහක් ළඟ වාඩි වෙලා ඉන්න විදිය. මෙතනදී ජීයු මූචෙන්ගෙන් අහනවා ඇයි ඔයා මාව බේරගන්න එතනට ආවේ කියලා. මූචෙන් කියනවා ඔයා මැරුණා නම් මටත් මැරෙන්න වෙනවනේ. ඒකයි මම එතනට ආවේ කියනවා. මේ වෙලාවේ ජීයු කියනවා මම හොඳ වෙලාවට මීට කලින් ඔයා බේරගත්තේ. නැත්තම් මාව එතනදී බේරගන්න කෙනෙක් නැති වෙනවා. ඒ වගේම මට දැන් පුළුවන් ඉස්සරහට මගේ කල්ටිවේෂන් එකේදී මගේ ශරීරය පිරිපහදු කරන්න. මම මේ පාර පුහුණුවෙන් පස්සේ නියම දිව්‍ය මූර්ග ජීයු නෙදර්බර්ඩ් කෙනෙක් වෙනවා. මූචෙන් අහනවා ඔයාට ඒකට කොච්චර කාලයක් යනවද කියලා. ජීයු කියනවා ඒකට කාලයක් කියන්න බෑ. ඔයා මට මේකට ඇත්තටම සුබපතනවා නම් ජීවත් වෙලා ඉන්න කියලා ජීයුගේ අමරණීය ගින්න මූචෙන්ට දෙනවා. ඒකම ඔයාගේ ඇඟ ඇතුලේ තියෙන කළු ගල් කුළුනේ නපුරු ප්‍රභාවට ආයෙත් අහුවෙන්න එපා කියලා ජීයු මෙතනින් නැති වෙලා යනවා. ඒකම මූචෙන්ට එයාගේ අතින් ලොකු වේදනාවක් එන්න ගන්නවා. එයාට මුලින්ම ගිගුරුම් පීඩාවේදී වැදුණු අඳුරු අකුණු ශක්තිය නිසා. ඊට පස්සේ පෙන්නනවා මූචෙන්ට අර මුලින්ම පෙන්නපු තට්ට වැඩි හිටියා හම්බ වෙන විදිය. මෙයා 9 වෙනි මට්ටමේ උත්තරීතර අධිපති මට්ටමේ ඉන්න කෙනෙක්. මෙයා මූචෙන්ගෙන් මේ වෙලාවේ අහනවා ජීයු බර්ඩ් ගිගුරුම් පීඩාවට සාර්ථකව මුහුණ දීලා කල්ටිවේෂන් කරන්න හුදකලාවට ගියාද කියලා. මූචෙන් කියනවා ඔව් කියලා. මේ වෙලාවේ මෙතනට ආපු ලූවෝලි මූචෙන්ට කියනවා හෙට උදෙන්ම ස්පිරිචුවල් ලයිට්ස් ලබා දෙනවා කියලා. මේ වෙලාවේ මේ තට්ට වැඩි හිටියා ලූවෝලිට ඇහෙන්න මූචෙන්ට කියනවා හොඳ වෙලාවට ඔයා ජීයු එක්ක හිටියේ කියලා. මේක ඇහිච්ච ලූවෝලි මූචෙන්ගෙන් අහනවා ජීයු කියන්නේ කවුද කියලා. මේ වෙලාවේ වැඩි හිටියා ලූවෝලිව අවුස්සන්න හිතාගෙන කියනවා ජීයු කියන්නේ මූචෙන් එක්ක ජීවිතයයි මරණයයි බෙදා ගන්න ලෙයින් බැඳිච්ච ගෑනු ළමෙක් කියලා. මේ වෙලාවේ මූචෙන්ගේ ළඟ තිබ්බ ජීයුගේ පිහාටුවක් අරගෙන කියනවා මේ පිහාටුව මම ජීයුට දුන්න තෑග්ගක්. ඒත් දැන් ඒක තියෙන්නේ ඔයා ළඟ. ඒ වගේම මම දැකලා තියෙනවා ඔය දෙන්න අතර හොඳ බැඳීමක් තියෙනවා කියලා කියනවා. මේ වෙලාවේ මූචෙන් වැඩිහිටියාගේ කනට ලං වෙලා කියනවා ජේෂ්ඨතුමා ඔයා මේක කරන්නේ හිතාමතා නේද කියලා. මේ වෙලාවේ කින්ඩියට හිනාවක් දැම්ම මේ වැඩිහිටියා ඊට පස්සේ මෙතනින් යන ගමන් කියනවා මූචෙන් හෙට උදේට වැඩිහිටි කවුන්සලයට යනකොට ඔයාගේ පෙම්වතියට එයාගේ කඩුව අතේ තියාගන්න කියලා එතනින් යනවා.
මේ වෙලාවේ මේ කතා අහලා තරහ ගිය ලූවෝලි කියනවා ඒ ගෑනු ළමයායි ඔයයි අතර රුධිරයෙන් ජීවිතේ බෙදා ගන්නවා. ඒ වගේම ওই දෙන්නගේ සම්බන්ධ සංකේතකුත් ওই දෙන්න තුල තියෙනවා. අනික ඔයා මට ඒ වගේ කෙනෙක් ගැන කවදාවත් කියලා නැහැ කියලා ලූවෝලි එයාගේ කඩුව ගන්න හදනකොට කලබල වෙලා ඉන්න මූචෙන් කඩුව ගන්න එක නවත්තලා මූචෙන් කියනවා ඒ ගෑනු ළමයෙක් නෙමෙයි. ඒ ඉන්නේ දිව්‍ය මුර්ගෙක් කියලා. ඔන්න ඊට පස්සේ මූචෙන් ලූවෝලිට ජීයූ ගැන හැම විස්තරයක් වගේම ජීයූ දැන් ඉන්නේ කල්ටිවේෂන් කරන ගමන් කියලා මූචෙන් කියනවා. මේ කතාව ලූවෝලි විශ්වාස කරනවා වගේම එයා මූචෙන්ට සමාවක් දෙනවා මීට කලින් එයාට මේක කියපු නැති එකට. ඊට පස්සේ පෙන්නනවා මූචෙනුයි ලූවෝලි වැඩිහිටි කවුන්සලයට යන විදිය. මෙතනදී මූචෙන් ලූවෝලිට කියනවා එයාගේ කඩුව එළියට ගන්න කියලා. මේ එකම දෙන්න මෙතන ඉන්න වැඩිහිටියන්ට ආචාර කරලා කියනවා ලූවෝලි දඩයම් තරගෙදි මාත් එක්ක හොඳ දස්කම් පෙන්නුවා. ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා එයා වෙනුවෙන් වැඩිහිටියෙක් පෞද්ගලිකව ස්පිරිචුවල් ලයිට් එන්නත් කිරීමට උදව් කරයි කියලා. මේ වෙලාවේ මෝයෝ වැඩිහිටිය කියනවා ඒක කරන්න බෑ. ඒක නීතියට පටහැනි කියලා. මේ එකම විදුහල්පති කියනවා ඔයා ලූවෝලිගේ තාත්තගේ හැටි දන්නවනේ. මේ වෙලාවේ මෝයෝ වැඩිහිටිය ලූවෝලිගේ අතේ තිබ්බ ලූවෝ දිව්‍ය කඩුව දිහා බලලා හිතනවා මේ එතකොට එයාගේ දුවද කියලා. මේ වෙලාවේ මෝයෝ ලූවෝලිට කියනවා මම ඔයාට පෞද්ගලිකව මේක වෙනුවෙන් කටයුතු කරන්නම් කියලා. මේක ඇහුණ සූටියන් වැඩිහිටියක් ඉන්දියට කියනවා මෝයෝ ඔයා හැමතිස්සෙම නීති අනුගමනය කරන කෙනෙක් නේ. ඇයි මේ පාර විතරක් ඒව පැත්තකට දාන්නේ කියලා. කට්ටිය දන්නවනේ මේ දෙන්න හැමතිස්සෙම පොඩි අය වගේ රණ්ඩු කරන්න බලාගෙන ඉන්න දෙන්නෙක් කියලා. මෝයෝ කියනවා මේකේ වැඩපිළිවෙල වෙන්නේ විදුහල්පතිතුමාට ඕන විදිහට. ඒක නිසා මට මේකට එකග වෙන්න වෙනවා ඇරෙන්න වෙන විකල්පයක් නැහැ කියලා කියනවා. මේකම ලූවෝලි මෝයෝට ආචාර කරලා ස්තුතියි කියනවා. මේ වෙලාවේ මූචෙන් අහනවා එතකොට මට පුහුණු කරන්නේ විදුහල්පතිතුමාද කියලා. විදුහල්පති කියනවා ඒ මම නෙමේ. ඔයාට පුහුණු කරන්නේ බේමිඩ් ඩ්‍රැගන් ෆිෂ් සාමිවරයා කියලා. මේ කියන්නේ ඉතින් අර තට්ට වැඩිහිටිය ගැන. ඊට පස්සේ පෙන්නනවා මූචෙනුයි තට්ට වැඩිහිටියයි අකුණු මුහුදේ ඉන්න විදිය. මේගොල්ලෝ ඉන්නේ තණ්ඩ මුහුදේ අවසාන මට්ටමේ. මේ වෙලාවේ වැඩිහිටිය කියනවා ඔයා නරකම නෑ. ඔයා තණ්ඩ බොඩි එක හොඳට පුරුදු වෙලා තියෙනවා. ඒ වගේම ඔයාට අකුණු රාජධානිය අන්තිම මට්ටමට දැන් ඇතුල් වෙන්න පුළුවන්. මූචෙන් අහනවා එතකොට මේ තණ්ඩ රාජධානිය අවසාන මට්ටමද කියලා. වැඩිහිටිය කියනවා ඔව් ඒ වගේම මම තමයි මේ මුළු තණ්ඩ රාජධානියම නිර්මාණය කරේ. අවුරුදු 100 ගානක් තිස්සේ මම ඩාග් ගෝඩ් තණ්ඩ මේ තැනට ගෙනල්ලා තියාගෙන ඉන්නවා. ඒත් අකුණු මුහුද දැන් යම්කිසි බුද්ධියක් වර්ධනය කරගෙන ගිගුරුම් ආත්මයක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. මේක නිසා දැන් මට අකුණු මුහුද ඇතුළට යන්න බෑ. යන හැම සැරේකම මට මේ මුහුද අකුණු වලින් පහර දෙනවා. මේ වෙලාවේ මූචෙන් අහනවා ඔයාට මගෙන් මොකද්ද වෙන්න ඕනි කියලා. වැඩිහිටිය කපටි හිනාවක් දාලා කියනවා මුළු ගිගුරුම් මුහුදම ගිගුරුම් සහිත ආත්මයේ ශරීරයයි. ඒකේ හරේ තියෙන අකුණු සාගරයේ ගැඹුරෙන් සැඟවී ඇති තණ්ඩ ගෝඩ් පිල් එකක. මේකෙන් මට පෘථිවි උත්තරීතර ස්වාමි මට්ටමට යන්න පුළුවන්. මූචෙන් අහනවා ඔයාට ඕනේ මට කියලා මේක අරගන්නද කියලා. වැඩිහිටියා කියනවා කොල්ලෝ ඔයා හරියටම කිව්වා කියලා. මේකට මූචෙන් එකපාරටම කියනවා මට ඒක කරන්න බෑ කියලා. මූචෙන් කියනවා ඔයා ගොඩක් බලවත්. ඒක නිසා ඔයාට ඕක ගිහින් ගන්න පුළුවන් කියලා මූචෙන් මෙතනින් යන්න හදනවා. මේ වෙලාවේ වැඩිහිටියා මූචෙන්ගේ පස්සේ ගිහිල්ලා කියනවා මම ගොඩක් බලවත් තමයි. මම මගේ බලෙන් මේක ගන්න ගියොත් තණ්ඩ ගෝඩ් පිල් එකත් එක්කම මේ ගිගුරුම් රාජධානියම විනාශ වෙන්න පුළුවන්. ඕන්නම් අපි ගනුදෙනුවක් කරමු කියලා මූචෙන්ට කියනවා. ඔයාගේ ඇඟේ තියෙන දරුණු ඩාග් ගෝඩ් තණ්ඩ බලය සුව කරන්න පුළුවන් මට විතරයි. මූචෙන් අහනවා මේක තර්ජනයක්ද කියලා. වැඩිහිටියා කියනවා ඔයා මේකට එකඟ වුණොත් මම ඔයාට පෞද්ගලිකවම ඔයාට ස්පිරිචුවල් ලයිට්ස් දෙන්නම් කියලා. මූචෙන් කියනවා ඔයා මේව කියලාද මාව මේකට පොළඹව ගන්න හදන්නේ කියලා මූචෙන් මේක ප්‍රතික්ෂේප කරනවා. වැඩිහිටියා කියනවා ඇයි එහෙම කියන්නේ? මම ඔයාට තණ්ඩ බොඩි එක පුරුදු වෙන්න උදව් කරානේ. ඒ වගේම ජීයූට එයාගේ වංශේ පැරැන්නෙක්ගේ පිහාටුවකුත් දුන්නානේ කියලා කියනවා. මූචෙන් කියනවා ඒ ඔක්කොම ඔයාගේ සැලැස්මේ කොටසක්. ජීයූට පිහාටුව දුන්නේ ජීයූ ගිගුරුම් පීඩාවට මුහුණ දෙනකොට ඒ පිහාටුවට ඇතුල් වෙන ඩාග් ගෝඩ් තණ්ඩ ලබා ගන්න. ඒ වගේම ඔයා මට තණ්ඩ බොඩි එක දුන්නේ මේ තණ්ඩ ගෝඩ් පිල් එක ලබා ගන්න පරමාර්ථයෙන් කියලා කියනවා. වැඩිහිටියා කියනවා ඒත් මම ලූවෝ දිව්‍ය කඩුව වැඩිහිටි කවුන්සලේදී එළියට ගන්න කිව්වා නේද? ඒක සැලැස්මේ කොටසක් නෙවෙයි නේද කියලා අහනවා. මේ වෙලාවේ මූචෙන් වැඩිහිටියට ආචාර කරලා කියනවා ලූවෝලි සම්බන්ධ කාරණාවට ස්තුතියි කියලා මේ තණ්ඩ ගෝඩ් පිල් එක ගන්න වැඩේට මූචෙන් කැමති වෙනවා. වැඩිහිටියා ඊට පස්සේ කියනවා හරි එහෙනම් අපි ඔයාගේ ඇඟේ තියෙන ඩාග් ගෝඩ් තණ්ඩවල විසයින් කරන්න පටන් ගමු කියලා මූචෙන්ගේ ඇඟේ තිබ්බ ඩාග් තණ්ඩ එළියට ගන්නවා. මේකෙන් මූචෙන්ට ටිකක් අමාරු වෙනවා. වැඩිහිටියා කියනවා කොල්ලෝ ඔයා ඩාග් ගෝඩ් තණ්ඩ මෙච්චර උරාගත්තද කියලා. මේකම මූචෙන්ගේ ඇඟ පරීක්ෂා කරපු වැඩිහිටියට මූචෙන්ගේ ඇඟේ තිබිලා පැගෝඩාවක් හම්බෙනවා. මේක දැකපු වැඩිහිටියා කියනවා මේ කොල්ල ඒන්ෂියන් බුද්ධ ක්ලෑන් එකේ කෙනෙක්ද කියලා මූචෙන්ගේ ඇඟේ තිබ්බ විස පිල් එකක උදව්වෙන් මූචෙන්ගේ ඇඟිලි දෙකක හිර කරනවා.
මේකෙන් පස්සේ වැඩිහිටියා කියනවා කොල්ලෝ මම ඔයාගේ ඇඟිල්ලේ අඳුරු දෙවියන්ගේ ගිගුරුම් බලයේ මුද්‍රා තිබ්බා. ඔයාට අනාගතයේදී මේකෙන් ස්වර්ග පරිපූර්ණ මට්ටමේ කෙනෙක්ට වුණත් ක්ෂණිකව බරපතල තුවාල කරන්න පුළුවන්. මූචෙන් බලනවා මේක මෙච්චර බලවත්ද කියලා. මේ වෙලාවේ මූචෙන් මේකට නමක් දානවා අඳුරු දෙවියන්ගේ ගිගුරුම් විස ඇඟිල්ල කියලා. ඔන්න ඒකම අද කතාව ඉවර වෙනවා. හැමෝටම සුබ